යාළුවනේ අදත් මම ගෙනල්ලා තියෙනවා දරාස්සකින් පොඩි පැකේජ් එකක්. අපි මේක ඕපන් කරලා බලමු මම මොකද්ද ගෙනල්ලා තියෙන්නේ කියලා. හරි අපි දැන් මේක ඕපන් කරගමු. ගෙනල්ලා තියෙන්නේ හියුමිඩිෆයර් එකක්. මේ විදිහට මේක ඩලාස් එකෙන් මම ඕඩර් කරේ. මේක ආවේ චයිනා වලින් ඉඳන්. මේක හැබැයි එන්න සති දෙකකට වඩා කාලයක් ගියා මට හම්බෙන්න. මේක බොක්ස් එකේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ ලයිට් එකක් තියෙනවා. නයිට් ලයිට් එකක්. මේක වෙහිකල් වලත් යූස් කරන්න පුළුවන්. මේකේ බොක්ස් එකේ පිටිපස්සේ මේකේ කොච්චර වෝටර් කැපැසිටි එකක් තියෙනවද, වෝල්ටේජ් එක, ලයිට් ටයිම් එක ඔල්වේස් ඔන් කියලා විස්තර දාලා තියෙනවා. මේක පවර් එක දෙන්න තියෙන්නේ මයික්‍රෝ USB එකකින්. ඒ වගේම මේක මේඩ් ඉන් චයිනා කියලා ගහලා දෙනවා මේක බොක්ස් එකේ. මේක ගොඩක් දැන් ලංකාවේ ප්‍රචලිත ගැජට් එකක්. ඉතින් මේක ඕපන් කරලා මොනවා වගේද කියලා මේක ඇතුළත මේ විදිහට තමයි අපේ හියුමිඩිෆයර් එක තියෙන්නේ. මම ඕඩර් කරේ වයිට් කලර් එකක්. මේ කොටන් ෆැබ්‍රික් එකේ තියෙන්නේ. මේකේ කවර් එක. ඒ වගේම USB කේබල් එකක් ඇවිල්ලා තියෙනවා අපිට මේක පවර් එක දෙන්න ඕන හින්දා. මේක ඕන මාරු කරගන්න පුළුවන්. තමයි තියෙන්නේ හියුමිඩිෆයර් එක. අපිට මේක වතුර ටිකක් දාගෙන අපි බලමු කොහොමද මේක ඔපරේට් වෙන්නේ. මේ විදිහට මම ප්‍රෝ ගන්නවා ටිකක්. අපි දැන් වතුර පුරව ගත්තා මේකට. අපි දැන් බලමු මේක පොඩ්ඩක් මේ කොටන් ස්වැබ් එක පොඩ්ඩක් අපි මේකේ පොඟව ගන්න ඕනේ. නැත්නම් මේක වැඩ කරන්නේ නැහැ. විදිහට පළවෙනි පාර ඔපරේට් කරනකොට තමයි මේක පොඩ්ඩක් වතුර දික් කරගන්න ඕනේ. අපිට පස්සේ මේ විදිහට අපි කාඩ් එක දාන්න බලනකොට පස්සේ මේ විදිහට අපිට හදන්න පුළුවන්. තද කරලා ගත්තා. මේක මයික්‍රෝ USB කේබල් එකක් අපිට ඇවිල්ලා තියෙන්නේ. මේකට පවර් එක දෙන්න ඕනි. මේක මම දැන්ට මගේ පවර් බැංක් එකකින් මේකට පවර් එක දෙනවා.
එකක් තියෙන්නේ පාට වලින් මේකේ එක දිගටම වාස් වෙන එක ෆන්ක්ෂන් එකකුත් තියෙනවා පොඩි වෙලාවක් වාස් පැයිලු නතර වෙන පොඩි ෆන්ක්ෂන් එකකුත් තියෙනවා අපිට ඕන නම් මේකට තව අපිට essential oil එකක් ඇඩ් කරගත්තොත් මේක ඔයගොල්ලන්ගේ රූම් එක තවත් සූදු කරගන්න පුළුවන් මේක ඇඩ් කරගත්තොත් මේ විදිහට තමයි අපි humidifier එක තියෙන්නේ ඒකට ඔයාලා කියන ඇති මයික් ෆන්ක්ෂන් එක දාලා තියෙන්නේ ආයෙත් මේ බටන් එක ප්‍රෙස් කරගම ඔෆ් වෙනවා මේකෙන් දාගෙන එක දිගටම වාස් එනවා විදිහට වතුර ප්‍රමාණයක් මේකෙන් වාස් විදිහට එනවා ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් නම් පළවෙනි subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න මේ විදිහට තවත් reviews මම අරන් එන්න සූදානම් ඉන්නවා මේ හැමෝටම ඕන වෙන gadgets මම මේ විදිහට අරන් එන්න තවත් උත්සාහ කරනවා ඒ වගේම අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙනවා